සුබරුත් අවුරුද්දක් කියලා පිළිගන්නවා සියලු දෙනාම YouTube channel එකට. වෙනදම අලුත් වීඩියෝ මම ඔයාලට අරන් ආවා. හැබැයි අද නම් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ Python programming ගැන නෙවෙයි. අද මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ගොඩ දෙනෙක් දන්න ඒ වගේම පිරිසක් නොදන්න open broadcaster software ගැන. එහෙම නැත්නම් අපි කියන OBS Studio කියලා. අපි YouTube upload කරන්න මොකක් හරි වීඩියෝ create කරනවා. YouTube හරි මොනම අවස්ථාවකට හෝ. එහෙම නැත්නම් අපි FB හරි YouTube හරි ඒ වගේ platform එකක live streaming වගේ කරනවා නම් මේ software එක තමයි ගොඩක් වෙලාවට පාවිච්චි කරන්නේ. මේ software එක free and open source software එකක්. හැබැයි සල්ලි දීලා ගන්න software වලට වඩා මේ software එක ප්‍රැක්ටිස් කරන්න හොඳම ප්‍රමාණවත්. අපි මේ software එක පාවිච්චි කරලා අපිට green screen වගේ දේවල් දාන්න පුළුවන්. ඒ වගේම screen record කරන්න පුළුවන්. දැන් මම මේ record කරන වීඩියෝ එකක් කරලා තියෙන්නේ OBS Studio පාවිච්චි කරලා. අපි මේ record කරන වීඩියෝ එක මොකක් හරි වීඩියෝ එඩිට් එකකට දාලා පොඩ්ඩක් edit කරන්න වගේ තමයි තියෙන්නේ. අද මම කියලා දෙන්න යන්නේ OBS Studio එකෙන් කරන basic දේවල් ටික ඉස්සරහට live streaming කරන්නේ කොහොමද green screen වගේ දේවල් දාන්නේ කොහොමද කියලා ඉදිරි වීඩියෝ මම කියලා දෙන්නම්. අපි මුලින්ම OBS Studio download කරලා install කරගමු. අපි OBS Studio කියලා search කරගමු. අතන මේ උඩින් මෙනවා link එකක් download OBS කියලා. අනේ link එකට ගියාම මෙන්න ඔය website එකට යනවා. ඔයාලා මෙතන Windows වලට download කරන Windows select කරන්න, Mac OS නම් Mac, Linux නම් Linux මේක select කරලා install කරන්න පුළුවන්. අතන මෙන්න මම Windows වලට install කරන නිසා මෙතන download install එකට click කරාම මෙන්න මේ වගේ download වෙන location එක ගන්නවා. මම download කරලා තියෙන නිසා මම download කරන්න යන්නේ නැහැ. ඔයගොල්ලෝ මේක download කරලා install කරගන්න. ඒ වගේම system requirement මේත් එක්කම දාලා තියෙනවා. පොඩ්ඩක් එකක් බලන්න පුළුවන්. OBS Studio open කරගත්තාම මෙන්න මේ වගේ interface එකක් තමයි බලන්න පුළුවන් වෙන්නේ. මෙතන scenes, sources, audio mixer, scene transitions, controls තියෙනවා. අපි බලමු වීඩියෝ එකක් record කරන්න කොහොමද මේක කරගන්නේ කියලා. මෙතන scenes කියලා. අපිට scenes ගොඩක් වෙලාවට open ඕන වෙන්නේ live streaming වගේ කරනවා නම් recording වලටත් පාවිච්චි කරන්න පුළුවන්. අපිට මෙතන scenes තව හදා ගන්න පුළුවන්. scene 2 කියලා එකක් හදුනා. මෙතන scene කියන එකට අදාළව sources තෝරමු. sources select කරන්න ඕන. මෙතන scene 1 එකට දාලා sources select කරද්දී මෙතන plus mark click කරලා කරාම මෙන්න මෙහෙම sources list එකක් එනවා. අපි හිතුව මෙතනින් අපිට display capture කරන්න. මේ කියන්නේ screen එක record කරන්න ඕන. එහෙනම් display capture කියන එක තෝරලා click කරාම මෙන්න මේ වගේ අපිට නමක් දෙන්නවා. display capture 1 කියලා දෙමු. දීලා OK කරමු. ඒ සහ monitor එක තෝරන්න. මේ දෙන එක monitor එක නිසා මම select කරලා OK කරමු. එතකොට මෙන්න මේ display capture වෙනවා. එතකොට මේ කළු පාටින් පෙන්වන්නේ අපේ record වෙන මුල් screen එක. අපිට කැමති නම් මේක පොඩ්ඩක් පැත්තකට වයි කරගන්න පුළුවන්. අපි හිතමු අපේ webcam එක මේකට add කරගන්න ඕනේ. එහෙනම් අත් plus click කරා. video capture device select කරා. name එක දුන්නා. OK කරා. පස්සේ අපිට cam එකක් තෝරන්න පුළුවන්. webcam එක තෝරන්න. තෝරලා මෙන්න webcam එකත් පොඩ්ඩක් මෙන්න මෙහෙම පල්ලෙන් තියාගන්න පුළුවන්. කැමති නම් මෙන්න විදිහට screen එකම තියාගන්නත් පුළුවන්. පස්සේ මෙන්න මේ විදිහට අපේ වීඩියෝ රෙකෝඩ් කරන එක set කරගන්න පුළුවන්. පස්සේ මෙන්න මෙතන control වල තියෙනවා start recording කියලා. start recording වුණාම අපි දැන් කියන දේ record වෙනවා. මේ ටිකේ තියන්නේ. ඊට පස්සේ අපි stop recording දීලා show recording වලට ගියාම අපි මෙන්න record කරපු වීඩියෝ මෙන්න මේ විදිහට බොරු බලා ගන්න පුළුවන්. පස්සේ අපට මේ වීඩියෝ එක පාවිච්චි කරලා මේ edit කරලා අපේ වීඩියෝ එක finalize කරගන්න පුළුවන්. මේ විදිහට තමයි OBS Studio වල basic දේවල් සිද්ධ වෙන්නේ. අපි ඉස්සරහ වීඩියෝස් වලදී බලමු කොහොමද live stream කරන්නේ, green screen වගේ දේවල් පාවිච්චි කරන්න කියලා. වීඩියෝ හොඳ නම් like කරන්න, channel එක subscribe කරන්න. ඊළඟ වීඩියෝ එක හම්බ වෙන ඔයාලට සුබ දවසක්.